ආයුබෝවන් සුබ දවසක්. ඉතින් මම මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ Wi-Fi car camera එකක්. ඉතින් මේ කාර් කැමරා එකේ විශේෂත්වය තමයි මේක ලෙන්ස් තුනේ කාර් කැමරා එකක්. ඉතින් මේ කැමරා එකෙන් වාහනේ ඉස්සරහා ෆ්‍රන්ට් වීව් එක රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම වාහනේ ඇතුළ රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම වාහනේ ඩ්‍රයිවිං කරනකොට රියර් වීව් එක. ඉතින් රියර් වීව් එක රෙකෝඩ් කරන්න පුළුවන් කැමරා එකක්. ඉතින් අපි මේ කැමරා එක අන්බොක්ස් කරලා බලමු තව මොනවද මේ කැමරා එකේ තියෙන ෆීචර්ස් කියලා. ඉතින් මේ කැමරා එකේ ක්වොලිටි එක 1080p Full HD video recording තියෙනවා. ඉතින් ඒ වගේම 17 degree wide angle camera එකක්. ඉතින් මේකේ loop recording තියෙනවා. ඒ වගේම G sensor තියෙනවා. ඒ වගේම voice recording තියෙනවා. ඉතින් මේ කැමරා එකට 32 GB micro SD card එකක් සපෝට් කරනවා. ඉතින් micro SD card එකේ තමයි ඔක්කොම වීඩියෝස් රෙකෝඩ් වෙන්නේ. ඒ වගේම මේක Wi-Fi camera එකක් හින්දා ඔයගොල්ලන්ගේ මොබයිල් ෆෝන් එක හරහා මේකේ රෙකෝඩ් වෙන වීඩියෝස් බලන්නත් පුළුවන්. ඉතින් මේක iPhone වලට වගේම Android phone වලටත් සපෝට් කරනවා. ඉතින් මේකේ ඇප් එක තියෙන්නේ විදුරවි කියලා. ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට Play Store එකට ගියොත්, ඒ වගේම App Store එකට ගියොත්. මම ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා කැමරා එක කනෙක්ට් කරගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් අන්තිමට දාලා තියෙනවා. ඉතින් ඒක බැලුවොත් ඔයගොල්ලන්ට කැමරා එක ඇප් එකට කනෙක්ට් කරගන්න විදිහත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ කැමරා එකත් එක්ක හම්බ වෙන ඇක්සසරීස් ටික තමයි මේ තියෙන්නේ. ඉතින් කැමරා එකත් එක්ක මේ රියර් වීව් කැමරා එක හම්බ වෙනවා. මේකත් නයිට් විෂන් තියෙන රියර් වීව් කැමරා එකක්. ඉතින් ඒ වගේම කැමරා එක වීදුරුවට හයි කරන්න ඕනි මවුන්ට් හෝල්ඩර් එක හම්බ වෙනවා. ඒ වගේම මෙතන තියෙනවා කාර් චාර්ජර් එක. ඉතින් මෙතන සිගරට් ලයිටර් ප්ලග් එකට තමයි මේ කාර් චාර්ජර් එක සපෝට් කරන්නේ. ඒ වගේම මෙතන තියෙන Type C port එකක්. ඉතින් Type C port එකක් තියෙන හින්දා මේ කැමරා එක ඔයගොල්ලන්ට පවර් බැංක් එකකින් හරි ඔන් කරගන්නත් පුළුවන්. ඉතින් මේ කැමරා එකේ පොඩි ඩිස්ප්ලේ එකකුත් එනවා. ඔයගොල්ලන්ට ෆෝන් එකෙන් වීව් කරනවට අමතරව මේ ඩිස්ප්ලේ එකෙනුත් මේ කැමරා එක වීව් කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ වාහනේ ඇතුළත රෙකෝඩ් වෙන කැමරා එක. ඒ වගේම මේ තියෙන්නේ ෆ්‍රන්ට් වීව් කැමරා එක. ඉතින් මේ කැමරා එකෙන් තමයි රියර් වීව් එක රෙකෝඩ් වෙන්නේ. ඉතින් මේ කැමරා එකේ SD card එක දාන්න තියෙන්නේ මෙන්න මෙතනට. ඒ වගේම මේ කැමරා එකේ ඉන්බිල්ට් මයික් එකක් එනවා. ඉතින් අපිට සරලව ෆීචර්ස් ටික ගත්තොත් මේ කැමරා එකේ මේ ෆීචර්ස් ටික තමයි තියෙන්නේ. ඉතින් අපි මිල ගැන කතා කරොත් මේ කැමරා එකේ මිල වෙන්නේ රුපියල් 7500යි. ඉතින් මාස 6ක වොරන්ටි එකක් අපි ඔයගොල්ලන්ට දෙනවා මේ කැමරා එකට. ඉතින් ඒ වගේම කවුරු හරි රීසෙල් කරන කවුරු හරි ඉන්නවා නම් මේ කැමරා එක කැමරා තුනක් ඔයගොල්ලෝ මිලදී ගත්තොත් එක කැමරා එකක් අපි ෆ්‍රී දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තව මොනවා හරි මේ කැමරා එකේ විස්තරයක් දැනගන්න ඕන නම් අපිට කතා කරන්න පුළුවන්. අපේ දුරකථන අංකය 071 77 55 999. ඒ වගේම ඔයගොල්ලන් අපේ වෙබ්සයිට් එකට ගියොත් dmark.lk අපේ වෙබ්සයිට් එක. අපේ වෙබ්සයිට් එකට ගියා නම් ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එක ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම කොකෝ පේමන්ට්ස් මෙතඩ් වලින්, ඒ වගේම කාඩ් පේමන්ට්ස් වලින්, ඒ වගේම කෑෂ් ඔන් ඩෙලිවරි ඔයගොල්ලන්ට ලංකාවේ ඕනම තැනකට මේ ප්‍රොඩක්ට් එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ ෆිසිකල් ස්ටෝර් එක 554 B හයි ලෙවල් පාර පන්නිපිටියේ තියෙන. එතනට ආවත් ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් අපි මේ වගේ තවත් ප්‍රොඩක්ට් එකක් අරගෙන ඊගා වීඩියෝ එකකින් ආපහු හම්බ වෙමු.